Hello ඉතින් boys and girls. ඉතින් කොහොමද? අද ඉතින් මචං අපි ප්ලේ කරන්නේ හොරර් ගේම් එකක්. මෙතන මචං මගෙන් නම අහන්න එපා මචං. මේ පාට පාට අරගෙන කට අහනවා පොඩ්ඩක්. මේ අපේ පිස්සු අයියාගේ කතාව. මොකද්ද? මෙතන මචං මේ උඩින් නම දාලා තියෙනවා, මගෙන් නම අහන්න එපා. නම මේ මෙතන තියෙනවා. මෙතන මචං නම තියෙනවා. ඉතින් හරි මචං. ආය අපි ස්ටාර්ට් දෙමු. මචං මෙන්න මේ ආකාරයට තියෙනවා ග්‍රේග්ගේ හෝටලේ. Night one. හරි මචං. මූ නම් ග්‍රේග් කිව්ව නිකන් මනුස්සයෙක්ද කොහෙද? Oh, hello there. Welcome to Shrek's Hotel. How can I help you? Yes, help ඕන, help ඕන. Five nights, help ඕන. please. තාත්තා කෑ ගහන්න. On the second floor. හරි මචං සෙකන්ඩ් ෆ්ලෝර් එකේ තියෙනවලු මේ මොකද්ද එක කාමරයක්. අඩෝ මේ ඊ ඊ ගන්නෙ මූද? අඩෝ යකෝ මේ ඊ ඊ ගන්න ඉන්න එපා. කෝ උඩ නගින්න බැරි. ආ හරි උඩ නැගගත්තා. හරි. මොකාද යකෝ මේ මාව දාලා හෙව්වේ? හරි. හරි සෙකන්ඩ් ෆ්ලෝර් එකේ අම්මට සිරි. මෙන්න අරුගේ ආච්චි ඉන්නවා. නෑ තාත්තද කොහෙද? හැබැයි මචං උගේ ඒ ගොන් මූණ ඒ විදිහටම උගේ තාත්තත් පිටලා තියෙන. මං මේකගේ තාත්තා. ආ ඒක තමයි. මට දැක්ක ගමන් හිතුණා. ඒ ගොබ්බ මූණ ඒ විදිහටම පිහිටලා තියෙනවා. හරි කැතයි ඈ. අපි යන් බොයිස්. Ah, I need to take a dump before sleep. නොදෝමකින්. යකෝ ගේම් එක පටන් ගත්ත ඉතින් මුට ලැට් එකට යන්න ඕනෙලු. අනේ මන් දන්නේ මුට දිය වැඩියාව කොහෙද? ඇයි බං මේ දිය වැඩියාව තියෙන උන් ගේම් වලට ගන්නෙ? අයියේ. ලැට් එක කොහෙද? Excuse me, where is the toilet? The toilet is over there. ආ ටොයිලට් එක ඕවර් there දැන්. Don't you dare pissing on the walls. ආ හරි. හරි. Thank you. Boys, ඉතින් මෙයා කියනවා ටොයිලට් එකේ වෝල් එකට චූ කරන්න එපා කියලා. මෙතන මචං ගහලා තියෙනවා ලිස්සන සුළුයි කියලා. හරි මචං. ඉඳගමු. යකෝ මූ ටොයිලට් එකට ගියේ නැත්තම් වෙන කොහේ හරිද? මූ ටොයිලට් එකට ගියේ වෙන කොහේ හරිද? ෂේප් එක මාරුමු. මේ බ්‍රේකයි සද්දයක් ඇහුණා නම් ගණන් ගන්න එපා. ගණන් ගන්න එපා. ගණන් ගන්න එපා සද්ද. සද්ද ගණන් ගන්න එපා බ්‍රේක් අයියේ මං ගියා. හරි මචං. නයිට් වන් එකේ ආතල් එකේ නිදා ගන්න තියෙන්නේ. අම්මෝ හරි නිදිමතයි. මූ නිදි නෑ. ඈ? ආ මේ කවුද මේ? අඩ්ඩා. ඉගුරු පාන් මල්ලියව මට ඉතින් තද වෙලා ඉගුරු පාන් මල්ලියව. ආ ග්‍රේග් අයියේ ඉතින් කොහොමද? Last night you took a big dump in my toilet. Took me a long time to clean it. මචං වැඩේ අහුවෙලා. Now you have to help clean up the toilet floor. අපි ඉඟුරු පාන් මල්ලිට උදව් කරන්න ඕන මචං. මේ ටොයිලට් එක හෝදන්න. දීපන් මචං. බයි. ඔව් ඉන්නවා නිකන් ගල් ගිල්ලා වගේ. මෙතන අතු ගන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න. හරි. හරි බුෂ්. තව කොහෙද? අඩෝ මේ හරි අපි හිටියේ නෑ නේද? ඉතින් මෙහෙමම තිබ්බේ. මේ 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 කමට ඉතින් මුළු තැනම අතු ගා ගන්නවා මේ මට කියලා. එන ගහනවා මේවට. ඕක පිහපන්කෝ. හරි. මචං. මේ දවස් ටිකේ කැස්සක් තිබ්බා. මුන්ටම කැස්ස තිබ්බා මචං. ඒකයි මට වීඩියෝස් ගේන්න බැරි වුණේ. අප්පඩ මූ අඬනවනේ. ආ මේ ටොයිලට් එකේ කොස තියෙනවා ගන්න. බයි. බූරුවෝ අපි යනවා ගුඩ් නයිට් ඔයාලට. යකෝ මේක ජා ගන්න බෑනේ. ආ මෙතනින් මේ අයිනෙන් බං යන්න ඕන. අගපිය මහත්තයෝද? යකෝ මොන වෙයිද? පොඩ්ඩක් ඈතට එන්න. ඒ ඒ ඒ ඒ මල්ලි මල්ලි මල්ලි. ඒ ඒ ඉඳපන්. Who was that? කවුද යකෝ ඒ? නිදාගමු මචං කවුද කියලා වැඩක් නෑ අපිට. අපිට වැඩක් නෑ මචං I කවුද? don't feel sleepy. ආ Maybe I should take a look at the paintings. මචං මුට බලන්න ඕනෙලු මේ මොකද්ද අර පින්තූරේ? මොකුත් තුන් Oh no. Oh no, what have I done? Fuck. No boys. I should do something. මොකද කරන්නේ? Hide the paint. ටක් ගාලා හයිඩ් කරමු මචං. ටක් ගාලා හයිඩ් කරමු නැත්තම් කෙලවෙනවා. කෙලවෙනවා කෙලවෙනවා කෙලවෙනවා. දොර වහපන්. දොර වහපන්. දොර වහපන්. Oh, that was close. හරි මචං. Hi, how can I help? මොකද මචං මේ මං අනිත් පැත්ත බලන්න. Just checking in. There's some noise coming from upstairs. I didn't hear anything. Are you sure? Yes. I'm Yes, everything is fine. ඔක්කොම හොඳයි ඔක්කොම All හොඳයි. right. Good night then. Good night good night. අම්මෝ මචං නූලෙන් බේරුනේ. ඈ? නූලෙන් මචං බේරුනේ අද නැත්තම් කෙලවෙනවා. නූලෙන් මචං අද බේරුනේ නැත්තම් කෙලවෙනවා. ඈ ඉඟුරු පාන් ගොබ්බයා මොනවද කියන්නේ? තුතු ගාලා. අඩෝ ඉඟුරු පාන් ගොබ්බයා මොනවද කියන්නේ? මූ මොන හරි කියනවා. මූට අර අහුවෙලාද කොහෙද? ගමන් යම් බොයිස්. I feel very hungry. I should go to the food court. ආ හරි අපිට වෙරි හංග්‍රි. අඩෝ ලස්සනයි. ඒ නං මචං හරි ලස්සනයි ඈ. අඩෝ මෙන්න අර අයියා. අඩෝ ඌගේ ඇස් දෙක නෑනේ. ආ පීට්සා තියෙනවා. බනානා තියෙනවා. අපි පීසා එකක් ගමු මචං. යකෝ මෙයා පීසාද? Hey, are you okay? ඔයා Hi, I'm Cole. Nice to meet you, Cole. මූ කෝල්ලු. ඌ ඌ කෝල් එකද කොහෙද ඉන්නේ? ඌට කෝල් කියන්නේ? ඈ යකෝ මූ මේ විනාඩි හිට කාලිය. එහෙනම් කෝල් අයියේ අපි ගියා. හා හා නෑ ගහන්න එපා. තව රෑවල් 4 2ක් තියෙන්නේ. අඩෝ මේ මට මේ මේක සෝම් නෑ මේක මේ චොප් චොප් ගාලා මොනවා හරි කියනවා මචං මේ තඩියට. ටේප් එකෙන් යම් බොයිස්. කෝල් අයියෝ අපිට අලුත් යාළුවෙකුත් හම්බුණා කෝල් කියලා. ඒ දන්නේ ඌට උන්ගේ අම්මා කෝල් කියලා දාලා තියෙන්නේ. මේ අර ඊ ඊ ඊ ගා පොඩින් බොයිස් පින්තූරේ යන්නේ. ෂේප් එක යන්. ෂේප් එක ගිහින් නිදාගමු. මේ දොරවල් වහගෙන නිදා ගන්න ඕන. මේ පින්තූරේ මචං කෙලවෙන ඈ. මට ආ මෙයා කාව ෂුවර්ම නෑ. බලනකෝ. ඌ ඌ ඌ ඌ අඩෝ ග්‍රේකුත් නෑ ෂේකුත් නෑ. මොකෙක් කන්නේ අපි ආ. මට ෂුවර් නෑ මචං. මට නං ෂුවර්ම නෑ. අර අර ගොබ්බයා වන ෂුවර්ම නෑ. ආ ග්‍රේ. Did you do this to my great great grandpa picture? I have had enough of your මුගේ troubles. සීයාගේ පින්තූරෙලු. හැබැයි මචං Now you must pay this off by working a night shift for me. මේ බලපන් මේ උන් දෙන්නගේ මූණ දෙක එක වගේ. හැබැයි මුන් දෙන්නා නිකන් තාත්තයි පුතයි වගේ. Go downstairs and bring the boxes upstairs, then put them in the warehouse. දෙන්නගේ මූණ දෙක අර මේ හරි මේ මොකක්ද ඒකට කියන්නේ? එකා වගේ. හරිම කැතයි මුන් දෙන්නගේ මූණු. අර මේ මහන්සිලා එනවා මේ හෝටලේට. යකෝ ඊට පස්සේ පෙට්ටිත් උස්සන් යන්න ඕන. ආ හරි. අනේ මචං යම් මේ මූ හිමින් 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 යන්නේ. යකෝ මෙහෙම ගියොත් ඉබ්බටත් දුවත හැකි මීට වඩා ඉක්මනට. ඩොග් බ්‍රේක් අයියේ බලා ගන්න ඈ පස්සේ. අපේ ගෙවල් පැත්තේ එහෙම එන්නකෝ දෙනවා හක්ක තැලෙන්න. බලපන් බං මහන්සිලා මහන්සිලා ගෙදර හෝටලේට ආවා. ගෙදරද අම්මට සිරි පෝල් අයියා. Hey, how are you doing? මමද මචං මම මේ Hello, I'm fine. Do you need any help? Help එකක් දෙන්න පුළුවන්ද ඔයාලට? Thanks. It would be great if you could bring a box upstairs. අම්මට හොරි. ඒ ඒ ඒ ඒ කෝල් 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 ඔහම ඉන්න. හි කෝල් අයියා නිකන් ෆ්ලෑෂ් වගේ දුවන්නේ. පෙට්ටිය ගත්තා කිව්වා කෝල් අයියා. අඩේ ආයේ දැන් මත් තමයි කෝල් අයියා. අඩෝ රිලා great. Good boy. Now you can go sleep. මං ගුඩ් බෝයි නෙමෙයි තෝ නම් ගුඩ් බෝයි නෙමෙයි. බලන්න. අඩෝ විලා ඒකා මං බලා ගන්නම් ඈ පස්සේ. ගොබ්බ බ්‍රේක්. හරි මචං නිදාගමු. මූ මේ නිදාගන්න ඉඳි නම් හරි කැතයි මචං ඈ. අඩෝ හතරවෙනි දවසේ රෑ. මට කියන් හතරවෙනි දවසේ පස්වෙනි දවසේ මැදට කොහෙද? අඩෝ. ඊ ඊ ග්‍රෙග් ඒ ග්‍රෙග් ඊ ග්‍රෙග් නෙමෙයි මොකද මේ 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 කෝල් කෝල් ඒ කෝල් අයියේ මොකද මේ ඔයාට මේ කෝල් අයියේ අද ගොන් ග්‍රෙග් තමයි මේ කරන්නේ නැත්තේ මං අද ගහනවා. What is this, man? අඩෝ එකක් බොමු බොයිස්. Ah, I feel strong. හරි. මේ තව එකක් බොන්න බැයිද? ඒකට වඩා බොන්න බෑ. නෑ ගන්න හරි. නෑ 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 යෑ යෑ යෑ. ගන්න. ගන්න එපා. ගන්න බෑ නේ. නෑ මං කියන්නේ තියාගන්න. ලියලා තියෙන්නේ ටික වෙලාවක් තියෙන ඕක පවර් එක. තියාගන්නවත් ගන්න බැයිද? අම්මට සිරි. යකෝ ඌට නිකන් ටාසන්ගේ පවර් එක ඇවිල්ලා ආවේ. අඩෝ කෝ. I feel weak again. A cool. A cool. Oh my God, you're alive. Thank God. I thought you were dead. Let me see if I can find something to let you free. Oh my God, you're alive. Thank God. I thought you were dead. Let me see if I can find something to let you free. නිකන් එකපාර එකපාර. උඩින් බොයිස්. අපි උඩ බීමක් ගිහින් දෙමු. බලමු. ආ It says on the back to not drink more than once in your lifetime. I might overdose. ආ එකක් බොනවද? ඒ පොඩි පොඩි. Take on. Take one. Take one. ආ හරි. But don't drink, don't drink. නොබී ගිහින් දෙමු අර. හරි මචං. ඔයාට Here, take this energy drink and drink it. ඉන්නවා ටැග් එක. Okay. ඕකේ. ඒ ඒ ඒ ග්‍රෙක් එනවා ග්‍රෙක් එනවා ග්‍රෙක් එනවා ග්‍රෙක් එනවා ග්‍රෙක් එනවා අපට මේ කොහෙද කුඩුව පිහින් ග්‍රෙක් එනවා ග්‍රෙක් එනවා ග්‍රෙක් එනවා වමටත් දකුණට. ඒ මචං මං මේ අනතුරුදායක වෙලෙත් මේ අතට ගන්නේ මේ ඒ ඒ අඩෝ මෙතනින් පාර ඉවරයි. ඔව් මචං අතනින් පාර ඉවරයි. අපි හිර වුණා. අඩේ කවුද යකෝ මේ මහ උදක දැවැන්තයා? කවුද මේ ඉන්නේ? අපි බලමු. අඩි අඩි කෝල් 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 අයියා. අද නම් ග්‍රෙග් ඉවරයි මචං ආ. ග්‍රෙග් අයියට ගහන්න ඕන බෝම්බකින්. මට සිරි ආයේ ජිම් එකේ ඉන්න කෝල් ඒ වගේම ග්‍රෙග්. ඔන්න ග්‍රෙග් අයියේ බෝම්බය අල්ලගත්තා. ඔව් අල්ලලා බැලුවා. අත්තේ 26 බං. බ්‍රේක් ඉවරයි. ආ බ්‍රේක් ඉවරයි. හරි මචං, මෙතින් වීඩියෝ ඉවරයි. මේ ඉතින් ඔයගොල්ලොත් අරගෙන ගහලා බලන්න මේ සුපිරි ගේම් එකක්. මගේ චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ අලුත් අලුත් සුපිරි සුපිරි වීඩියෝ දිගටම වැටෙනවා. ඒ වගේම ඔයගොල්ලෝගේ මේ වගේ ගේමින් වීඩියෝස් බලන්න කැමති යාළුවෝ ඉන්නවා නම් ඒගොල්ලන්ට ෂෙයා කරලා තියාගන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..